ඔයාගේ පෙන් ඩ්‍රයිව් එකෙන් එහෙම නැත්නම් ඔයාගේ SD කාඩ් එකෙන් ඔයාගේ chip එකේ තියෙන photos videos files ඒ හැමදේම කියන්නේ සාමාන්‍ය වීඩියෝ ෆයිල්ස් ඔඩියෝ ෆයිල්ස් එතනින් හැට ගියන් පස්සේ අනිකුත් ෆයිල්ස් වගේ දේවල් ඔයා අතින් පර්මනන්ට්ලි ඩිලීට් කරන් පස්සේ ඒක නැවත ගන්නෙ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඉතින් මේකට software එකක් ඕනේ. නමුත් මේ software එක සාමාන්‍ය මම මෙතනදී භාවිතා කරනවා ECS data recover කියන software එක. මෙන්න මේ software එක ඉතින් මෙන්න මේක විශේෂයෙන්ම කියන්න ඕනේ මුලින්ම මේ software එක ඔයාට buy කරන්න සිද්ධ වෙනවා ඔයා සාමාන්‍ය විදිහට ගන්නව නම්. නමුත් අද මේ කතා කරන වීඩියෝ එක තුල වීඩියෝ එක ඉවරන ගමන් බැලුවොත් ඔයාට මේක සම්පූර්ණ free access කරන්න පුළුවන්. ඉතින් ඔයා නිකමට ගහලා බලන්න මේකේ කොච්චර ඒ කියන්නේ ඔයාට මේ software එක buy කරන්න කිව්වොත් කීයක් යනවද කියලා. මේකේ data recovery software එක සෑහෙන්න ඒ කියන්නේ මේක ගොඩක් හොඳ software එකක්. මේක premium version එක ටිකක් මිල අධිකයි. sorry මගේ මේ වෙලාවේ වැඩ කරන්නේ නැහැ network අවුලක් තියෙනවා. හරි කොහොම හරි පොඩක් ඔයා search කරලා බලන්න. මේකේ මේ ECS data recovery software එක සෑහෙන කියන්නේ ඔයාට payment එකක් කරලා තමයි ඔයාට මේකේ active කරගන්න වෙන්නේ software එක දාගත්තට වැඩක් නැහැ. හරි ඉතින් මේ වීඩියෝ එකේ ඉවරනකම් හිටියොත් ඔයාට පුළුවන් මේක කොහොමද කරගන්නේ කියලා හරියටම දැනගන්න. ඉතින් මේක හරහා ඔයාට පුළුවන් ඔයාගේ තියෙන pen එකේ එහෙම නැත්නම් ඔයාගේ තියෙන chip එකේ තිබ්බ data ඔයා delete කරපු data ආයෙ නැවත ගන්න බැරි වෙච්ච data ඔයාට නැවත recover කරගන්න පුළුවන්. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙතන මේ software එක ඉස්සලාම install කරගන්න ඕනේ. මේක install කරන්න කොහොමද කියන එක ගැන මම වීඩියෝ එකේ අවසානට කතා කරන්නම්. මේ ගොඩක් දිග වීඩියෝ එකක් නෙමෙයි. ඉතින් මම මේ application එක open කරලා පෙන්නන්නම් කොහොමද මේ වැඩේ කොයි විදිහටද වෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ software එක open වුණාන් පස්සේ ECS data recover wizard technician lifetime දැන් මේක activate කරලා තියෙන්නේ. මේක activate කරලා තියෙන්නේ ඒකයි මේ විදිහට ඔයාලට පෙන්නන්නේ. ඔයා මේක activate කරලා නැහැ. ඔයා සාමාන්‍යයෙන් download කරගත්තොත් ඒ නිසා ඔයා ඒ විදිහට download කරගන්න එපා. මම steps ටික කියන්නම් මොකද්ද කරගන්න ඕනේ කියලා. ඔයා ඒ විදිහට වැඩේ කරන්න. එතකොට ඔයාලට මේක මේව කරගන්න පුළුවන්. හරි කොහොමද මේ SD card හෝ data recover කරන්න? ඔයාලා මෙතන ඔයාගේ SD card එක එහෙම නැත්නම් ඔයාගේ pen drive එක ඔයා මේකට plug කරලා තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන මේ SD card recover කියන option එකට යන්න පුළුවන්. ඉතින් මෙතනට ගියන් පස්සේ ඔයාලට පෙන්නනවා ඔයාගේ device එක. මෙතනදී ඔයාගේ SD card විතරක් නෙමෙයි ඔයාගේ pen drive එක උනත් insert කරන්න පුළුවන්. SD card එක එහෙම නැත්නම් pen drive එක ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී ඔයාගේ PC එකට plug කරන්න. plug කරන් පස්සේ ඔයාලට මෙතනින් පෙන්නනවා එතන අදාළ device එකක් මේ disk එකක් වගේ පෙන්නනවා. සාමාන්‍යයෙන් දැන් මෙතන අපිට මේ තියෙන්නේ දැන් අපේ සාමාන්‍ය internal drivers ටික පෙන්නන්නේ. ඒ විදිහට දැන් මේකේ local disk C එක D එක වගේ පෙන්නනවානේ partition වෙලා. අන්න ඒ වගේ SD card recover කියන එකට ආවම පස්සේ මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් එතන click කරාන් පස්සේ මෙතන scan වෙනවා. මට මේ වෙලාවේ මේ විදිහට කියන්නේ මම දැන් කලින් පාරක් pen drive එකේ තිබ්බා වගේ recover කරා. ඒ නිසා මම නැවත ආයෙ කරන්නේ නැහැ. I think ඔයාලට පුළුවන් එන්නේ ඒ කියන්නේ මෙතනට ඇවිල්ලා ඔයාගේ pen drive එක plug කරලා එහෙම නැත්නම් chip එක plug කරන් පස්සේ ඔයාලා මෙතනින් පෙන්නනවා device එක drive එක. ඒ drive එකට ගියන් පස්සේ ඔයාලට පුළුවන් ඒකේ storage එක recover කරගන්න සම්පූර්ණයෙන්ම මෙතන ඔයා download delete කරපු හැම file එකක්ම වගේ ඔයාලට පෙන්නනවා. හැබැයි මේක පෙන්නන්නේ කියන්නේ මේක සාමාන්‍යයෙන් free version එකේ නොවුනත් ඒ කියන්නේ sorry මේක මේ paid version එකේ නොවුනත් ඔයාලට මේක පෙන්නනවා. ඒ වුණාට ඔයාලට ඒක ගන්න බෑ. ඔයා ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි recover කරන්න ඇද්දි කියනවා ඒකට payment එක කරන්න කියලා. ඉතින් ඒ නිසා videos වගේ දේවල් දැන් මම කලින් ගත්තා GB 1 ගානක වීඩියෝ එකක් තිබ්බා. ඒක ගත්තා කිසිම quality loss වීමකින් තොරව. ඒ කියන්නේ kilobyte එකක්වත් MB එකක්වත් අඩුම තරමේ loss වීමකින් තොරව ඒ quality එකෙන්ම ගන්න පුළුවන් අවස්ථාව ලැබුණා. ඉතින් ඒ videos audios ඒ හැම එකම ගන්න පුළුවන්. හරි මෙන්න මේක ඔයා ඇක්ටිව් කරගන්න ඕනේ. ඒක තමයි ගේම. ඇක්ටිව් කරගත්තන් පස්සේ වැඩේ ඊසි කොට දාගන්න පුළුවන්. දැන් මේක ඇක්ටිව් කරන්න කොහොමද කියලා මම කතා කරන්නම්. ඉතින් මේක තමයි software එක. ඔයාලට පුළුවන් මෙතන PC recover එකට ඇවිල්ලා SD card recover එකට ඇවිල්ලා ඔයාගේ pen drive එක හෝ ඔයාගේ chip එක මෙතනට plug කරලා ගන්න පුළුවන්. මෙතන PC recover කියන එකෙන් ඔයාගේ device එකේ තියෙන internal storage එක ඔයාගේ අතින් delete වෙච්ච ඒවා recover කරගන්න පුළුවන්. හරි. දැන් කොහොමද මේක මේ අනිත් පැත්ත ඒක ඇක්ටිව් කරගන්නේ කියලා ගැටලුවක් එනවා. ඉතින් මෙතනදී මේක ඇක්ටිව් කරගන්න ඔයාලට සිද්ධ වෙනවා ෆයිල් එකක්. ඒ කියන්නේ මෙතනදී අර මේක පේමන්ට් එකක් කරලා ගන්නවා නම් හොඳයි. හැබැයි එහෙම ගන්න බැරි අයට මම මේක මේ රෙකමන්ඩ් කරන්නේ නැහැ. නමුත් එහෙම ගන්න බැරි අයට පුළුවන් මගේ මේ වීඩියෝ එකේ ඉතුරු ටික බලන්න. ඉතින් එතනදී තව විශේෂ පුංචි කාරණයක් තියෙනවා කියන්න. මොකද හේතුව මේක මම කොහෙත්ම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඔයාලට සිද්ධ වෙනවා ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරගන්න
මෙන්න මේ ඩවුන්ලෝඩ් කරගන්න තියෙන ෆයිල් එක මම පෙන්නන්නම් ඒක. මෙන්න මෙතන තියෙන compressed files වල ඔයාලට මෙන්න මෙතන තියෙනවා ෆයිල් එකක් ESS data recover එකේ ෆයිල් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ෆයිල් එක ඔයාලට ගන්න සිද්ධ වෙනවා. මෙන්න මේක ගන්න ඕන නම් ඔයාට ඒ කියන්නේ දැන් මට මේ වීඩියෝ එකේදී ඒක ගැන කතා කරන්න බෑ හේතුව ඒක ගැන මම මේ වීඩියෝ එකේදී කතා කරොත් මේ වීඩියෝ එක ගොඩක් වෙලාවට YouTube එකෙන් අයින් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ දැන් YouTube නීති තද නිසා මට කලින් වීඩියෝස් කීපයක් අයින් කරන්න උනා. මෙන්න ඒ කියන්නේ සාමාන්‍ය මේ softwares මේ විදිහට ගන්නවා ගැන කතා කරන එක මම ඒ කියන්නේ ඒකට කියන විදිහක් තියෙනවා. ඒවා කොයි විදිහටද ගන්න කෙනෙක් ගැන තියෙනවා කතා කරන විදිහක්. මම ඒකවත් කියන්නේ නැතුව මේ කතා කරන්නේ. දැන් YouTube එක සෑහෙන දියුණුයි. ඒ නිසා මේවා track කරනවා. මුණත් ගැටලුවක් වෙනවා මගේ වීඩියෝස් වලට. ඉතින් මේ ගන්න ඕන නම් ඔයාලා description එකේ තියෙනවා මගේ channel එකේ මේ WhatsApp channel එකේ link එක. WhatsApp channel එකේ link එක තියෙනවා. WhatsApp channel එකේ link එකට යන්න ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒ file එක download කරගන්න link එක ගන්න. ඒ වගේම ඒක කරන්නේ කොහොමද කියලා ඊටු වීඩියෝ කොටස මේ ඊටු කොටස ඔයාලට ඒකෙදි බලා ගන්න පුළුවන්. ඒකේ තියෙනවා වෙනම තව file ඒ කියන්නේ ඒකේ zip file එකක් තියෙන ඒක unzip කරගෙන ඊට පස්සේ ඒක unzip කරන්න password එකක් ඕනේ. ඒ password එක unzip කරගන්නේ කොහොමද කියන එක ගැන ඊට පස්සේ steps ටික complete කරලා කොහොමද software එක activate කරගන්නේ කියන එක ගැන සම්පූර්ණයෙන්ම මම ඒ YouTube මගේ WhatsApp channel එකට මම දාන්නම්. ඉතින් channel එකට join වෙන්න. මට මේක YouTube එකේදී කතා කරන්න බැරි නිසා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකට හමු. ජය වේවා.